Hi guys, සුබ දවසක්. ඉතින් ක්‍රිප්ටෝ විතරක් නෙවෙයි අපි කතා කරා ටික ටික US stock market එකට සයිඩ් එකට move වෙන්න ඕන. ලොකු කැපිටල් එකක් තියෙනවා නම් ඇත්තටම US stock market එක පැත්තට move වෙන එක ඇත්තටම ටිකක් safe. මොකද ක්‍රිප්ටෝ අපි කිව්වා කාලයක් තියෙනවා bear market එක, ඊට පස්සේ bull market එක තියෙනවා, අපු bear market එක තියෙනවා 70ක් 80ක් විතර market එක drop වෙනවා. ඉතින් කැපිටල් එක අඩු වෙනවා වැඩි වෙනවා. ඉතින් අපි කතා කරනවා US stock market එක ගැනත් වැඩිපුර විස්තර guys. දැන් ක්‍රිප්ටෝ රන් එකක් ගියාට පස්සේ හිතන්න හදිසියවත් ඔයාගේ කැපිටල් එක ටිකක් වැඩිපුර තියනවා කියලා. ඉතින් හොඳයි, හොඳ සේෆ් පැත්තකට ඔයාගේ කැපිටල් එක යම්කිසි ප්‍රමාණයක් move කරන එක. ඒක තමයි අරමුණ US stock market එක ගැනත් කතා කරන්න. ඉතින් අපි ඊයේ දවසේ මට වීඩියෝ එකක් කරන්න හම්බුනේ නැහැ guys. අපි කතා කරා මේ ASML කියන කම්පැනි එකේ semiconductors නිෂ්පාදනය කරන නැත්නම් chipset වලට අදාළව Nvidia සයිඩ් එකේම තියෙන කම්පැනියක්. මේකේ තියෙන earning reports ටිකක් නෙගටිව් විදිහට ආවා. ඒකත් එක්ක ටිකක් ලොකු drop එකක් ආවා. ඉතින් ඊයේ දවසේදී මට වීඩියෝ එකක් කරන්න හම්බුන්නේ නැහැ guys. නමුත් ඊයේ උදේ ඒ කියන්නේ පෙරේද හවස තමයි ලංකාවේ ටයිම් එකේ. ඉතින් අපිට බලා ගන්න පුළුවන් වුණා මේ තියෙන Taiwan semiconductor ඒ වගේම AI වලට chipset දෙන තවත් කම්පැනි එකක් ඒකේ earning reports ආවා guys. ඒක positive. ඇත්තටම අපිට බලා ගන්න පුළුවන් ලොකු රන් එකක් යනවා. ඉතින් මේ වගේ දේවල් ගොඩක් positive. ඒ වගේම මේවා තියෙන මේ Nasdaq එකේ ඇතුලේ Nasdaq කියන්නේ tech indexes tech stocks තියෙන index එකක්. ඉතින් මේ වගේ දේවල් ටිකක් positive market එකට. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් ඒක positive විදිහට market එකට ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒක තමයි US stock market එක සම්බන්ධ update එක guys. එතකොට තවත් දේවල් කිව්වොත් එහෙම දැන් Bitcoin 80,000 කියන රේන්ජ් එකට ගිහිල්ලා තියෙනවා මේ වෙනකොට price එක. ඉතින් අපිට මේ රේන්ජ් එක හෝල්ඩ් කරන් ඉන්න පුළුවන් වුණොත් හොඳයි. එතකොට මේ රේන්ජ් එකෙන් price එක රිජෙක්ට් වුණොත් එහෙම price එක dip buy කරන්න හොඳ රේන්ජ් එකක් තමයි මෙන්න මේ තියෙන $64,000 කියන රේන්ජ් එක. නමුත් අපිට පේන විදිහට තාමත් ප්‍රශ්නයක් නැහැ. මේ 68,000 කියන රේන්ජ් එක තාමත් හෝල්ඩ් කරන් ඉන්නකම් Bitcoin එක. ඉතින් අපි බලමු pull back එකක් වුණොත් එහෙම බයි කරන්න පුළුවන් chance එකක් එන්න පුළුවන් all coin පවා. එහෙම නැතුනොත් එහෙම මේ රේන්ජ් එකේ අපි ඉතිරි දවස් ටික බලමු. ගොඩක් වෙලාවට මේ high එක take out කරලා මෙන්න මේ රේන්ජ් එකට යයි guys. ඉතින් import range එක අපි හැමදාම කිව්වා වගේම 74,000 කියන range එක guys. මේ range එක break කරන එක තමයි ලොකුම challenge එක. ඉතින් අපි බලමු ඒ දේවල් වලට මොකද වෙන්නේ කියලා. ඉතින් අපි වීඩියෝ රිවිව් එකක් කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම 17 වෙනිදා මේ මාසේ 17 වෙනිදා කියන්නේ දවස් දෙකකට කලින් Bitcoin ETF එකට inflows තිබිලා තිනවා ඩොලර් මිලියන 470ක් තිබිලා තියෙනවා. ඉතින් අන්තිම දවස් 4 ඩොලර් බිලියන 2ක් විතර Bitcoin ETF එකට ඇවිල්ලා තියෙනවා. මේ වෙනකොට Bitcoin ETF එකට totally ඇවිල්ලා තියෙනවා inflows ඩොලර් බිලියන 21ක් guys. එතකොට gold all time high එකක් තියලා තියෙනවා. gold තවත් all time high එකක් තියෙනවා අපිට බලා ගන්න පුළුවන් guys. ඉතින් හොඳනම් perform කරලා තිනවා gold කියන දේ. ඒ වගේම අපි ගත්තොත් එහෙම S&P 500 එකත් අපිට බලා ගන්න පුළුවන් all time high එකක් තිව්වා ඊයේ දවසේදී. ඉතින් මේවා තමයි guys මේවා එන්න expand වෙනවා. තාමත් Bitcoin එතකොට Ethereum වගේ දේවල් තාමත් lag වෙනවා. මේවා කොයි වෙලාවක හරි මේ තියෙන assets S&P 500 වගේ ගියපු moves catch කරගන්න price එක up way කියලා තමයි market එක ගොඩක් අය බලාගෙන ඉන්නේ. අපි දැන් බලමු guys මෙන්න මේ තියෙන video review එක. Global war, imminent apocalypse. Surprisingly, you in this tweet said that we live in the safest and the most prosperous times ever, and you were commenting specifically on the performance of the S&P 500. How can you be so positive when everything else seems to be so grim? It's because everyone else is wrong and facts are on the side of the optimist. It's easy to look at the news or kind of certain aspects of society and say, look at how bad everything is. But overwhelmingly, the data shows that we live in the safest, most prosperous time in human history. ඇන්තනි පැපලියානෝ කියන විදිහට ගොඩක් දේවල් නෙගටිව් දේවල් තියෙනවා මේ ලෝකෙ වෙනවා. නමුත් මේ කාලේ තමයි ස්ටොක් මාකට් එකේ වගේම හොඳ ආර්ථික වර්ධනයක් තියෙන කාලේ මේ හිස්ටරි ගත්තොත් එහෙම මේක තමයි හොඳම කාලේ ඇන්තනි පැපලියානෝ කියන විදිහට. ඉතින් ඔයා දකිනවා මේ US වල හොඳටම perform කරන companies කීපයක් තියෙනවා මේ වෙනකොට. ඒ කියන්නේ chipset නැත්නම් semiconductors වලට අදාළ companies හොඳටම perform කරලා තියෙනවා. Nvidia සේම මේ පහුගිය අවුරුදු කීපය තුල
ලොකු වර්ධනයක් ආව මේ තියෙන AI වල තියෙන මේ පිබිදීමත් එක්ක. S&P 500 is so significant in that respect? Well, it's the 500 largest companies, and that specific chart is showing that the S&P 500 is outperforming the 20th century, right? We are doing better than we had done before. And during the 20th century, people said we live in the safest, most prosperous time in human history. Now in the 21st century, we say it's even better than it was. And so the S&P is just one of thousands of data points that you could point to, but it's a pretty good data point. It shows what is the value creation, right? And I think a lot of it is derived back to capitalism and democracy is the best system that's ever been created. Soon in the United States, which is of course the upcoming US elections. There are very bullish predictions regarding a potential Trump victory. Analysts were saying that in case of a Trump win, we may see Bitcoin skyrocketing up to 90K by the end of the year, while if we see on the contrary a Harris victory, we could see Bitcoin tumble down to 30,000-40,000 by the end of the year. So a very stark contrast here. What is your take on this specifically? Bitcoin and cryptocurrencies are going to be successful regardless of who the president is. If you go back and you look over the last 15 years, we've had Republicans and we've had Democrats. We've had people who were sympathetic and we've had people who were abrasive to the asset class and to the assets and to the investors. Look at how far we've come. Multi-trillion-dollar market cap and only continued adoption. And so, yes, of course, we would like to have politicians that were sympathetic, that were supportive, that were trying to help this stuff be created within the United States and also be successful globally. But it is going to be successful regardless of whether they are supportive or not. That is the beauty of these assets and of this technology. And so, regardless of who wins in November, I do think that you are going to see prices continue to go up. You know, one of the things that I always point to is over the last 50 years, if you look at the stock market, it has gone up under every single president except for one. That one was George W. Bush, and it's because right as he was leaving office, he got hit with the global financial crisis. But every single president. ඉතින් ඇන්තනි පැපලියානෝ කියන විදියට US ඉලෙක්ෂන් එක ඇත්තටම කවුරු දින්නත් පොසිටිව් විදිහට බලපායි බිට්කොයින් වලට. ඉතින් ඒ ගැන ප්‍රශ්නයක් නැහැ. ඒ වගේම අපි ස්ටොක් මාකට් එකත් අපි දැක්ක ගයිස් සමහර වෙලාවට කියනවා මේ ටිකෙන් මාකට් එක ඇත්තටම මත කීපයක්ම තියෙනවා. එකක් ගොඩක් අය විශ්වාස කරනවා මේ ස්ටොක් මාකට් එකේ වගේ අනිත් දේවල් රැලියක් කියන්නේ ට්‍රම්ප් දිනීවි කියලා හේතු හින්දා කියලා. හැබැයි සමහර අය මේ දේ එච්චර පිළිගන්න මතයක් නෙමෙයි. ඇන්තනි පැපලියානෝ කියන්නේ මොන කෙනා දින්නත් මේ දේ නැතම් මේ තින ස්ටොක් මාකට් එක වගේම බිට්කොයින් වලට පොසිටිව් විදිහට බලපායි. ඒ වගේම රිපබ්ලිකන් ඒ වගේම ඩෙමොක්‍රැටික් මොන සයිඩ් එකෙන් මේ තියෙන US ඉලෙක්ෂන් එක දින්නත් ගයිස් මේක පොසිටිව්. ඒ වගේම අපි ටොම් ලීගේ වීඩියෝස් වල කතා කරා ගයිස්. පහුගිය දවස්වල මාකට් එක ටිකක් සයිඩ් වේස් වලට ගියා. පොඩක් මිනිස්සු පැනික් වෙලා හිටියා. ඉතින් ඒකට එක හේතුවක් තමයි මේ අන්සර්ටන්ටි එක. ඒ කියන්නේ මිනිස්සුන්ට පොඩි ප්‍රශ්නයක් තියෙනවා මොන පැත්තෙන් මේ ආණ්ඩුවක් පිහිටවාවිද කියලා ප්‍රශ්නයක් තිබ්බා. ඉතින් නමුත් ඉලෙක්ෂන් එක ලංවෙන්න දෙපැත්තෙම තියෙන මේ ප්‍රතිපත්ති අරගත්තට පස්සේ ගොඩක් පොසිටිව් ඉකොනොමිකට US ඉකොනොමිකට හොඳයි. ඉතින් මේව ගත්තට පස්සේ ගයිස් මොන සයිඩ් එක ආවත් කවුරු ඡන්දෙ දින්නත් ගයිස් මේ ඡන්දෙට කලින් තියෙන අවිනිශ්චිතතාව නැත්නම් අන්සර්ටන්ටි එක නැති වෙලා යනවා. නැති වුණාට පස්සේ හොඳට ඇසෙට් පර්ෆෝම් කරන්න ගන්නවා කියලා තමයි ටොම් ලී පවා කිව්වේ. ඉතින් මේකටම මේ වගේ අදහසක් තමයි ඇන්තනි පැපලියානොත් දරන්නේ. ගයිස් මම ස්ටොක් මාකට් එකට ඇත්තටම මූව් වෙන්න කියලා ඔයාලටත් කිව්වේ ලොන්ග් ටර්ම් ක්‍රිප්ටෝ මාකට් එකේ ඉන්නවනම්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් ක්‍රිප්ටෝ මාකට් එක තාමත් අර මූව් වෙන්නේ ටිකක් සේෆ් විදියට නෙමෙයි. ඔයාලට බලා ගන්න පුළුවන් ප්‍රයිස් එක අප් වෙනවා 90ක විතර ලොකු ඩ්‍රොප් එකක් වෙනවා. ආපු ප්‍රයිස් එක අප් වෙනවා මේ විදියට. නමුත් අපි S&P 500 එක ගත්තොත් එහෙම ගයිස් ඔබට බලා ගන්න පුළුවන් මේ ප්‍රයිස් එක යම් කිසි කරෙක්ෂන්ස් තියෙනවා 10-20 කරෙක්ෂන්ස් තියෙනවා. නමුත් මේ වගේ දේවල් අපි දැක්කා. නමුත් අපි ජෙනරලි දකින්නේ ස්ටොක් මාකට් එක හැමදාමත් අප් වෙන එක. ඉතින් සල්ලි ග්‍රෝවේ හැමදාටම මොකක් ඉන්වෙස්ට්මන්ට් එකක් කරොත් මේ ස්ටොක් මාකට් එක හැමදාමත් අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ ග්‍රෝ වෙන එක. මම දැකලා තියෙනවා ගයිස් අර හොඳ කැපිටල් එකක් තියාගෙන හොඳ ජොබ් කරපු අය ජොබ්ස් වලින් අයින් වෙලා කිලිම යනවා ට්‍රේඩින් වලට. හැබැයි ඒගොල්ලෝ යන්නේ ක්‍රිප්ටෝ ට්‍රේඩින් නෙමෙයි. ඒගොල්ලෝ ගොඩක් වෙලාට යන්නේ US ස්ටොක් මාකට් එකට. ඉතින් ඒක ගොඩක් සේෆ් ඒ තින මාකට් එක එකයි ඒ වගේ දේවල් වලට ඒගොල්ලෝ මූව් වෙන්නේ. ඉතින් මම කියන්නේ ඔයගොල්ලෝ ෆුල් ටයිම් ක්‍රිප්ටෝ ට්‍රේඩ් කරන්නවට වැඩිය ඔයාලා මොකක් ජොබ් එකකින් අයින් වෙලා යන්න කියලා මම කියන්නේ නැහැ. නමුත්
ඔයාලා ඒ වගේ දෙයක් කරන්න බලාපොරොත්තු වෙනවා නම් ඉස්සරහට ඔයාලා යන්න ඕනේ US stock market එක වගේ safe තැනකට crypto වලට නෙමෙයි crypto වලට යම් කිසි investment එකක් කරන්න. නමුත් full time trade කරනවා නම් මම හිතන්නේ හොඳම තැන තමයි US stock market එක. මොකද risk එක අඩුයි. නමුත් මේ කාලේ crypto trade කරන එක හොඳයි. මොකද crypto යම් කිසි run එකක් යයි කියලා අපි හිතන හින්දා. Regardless of who wins, we need a landslide victory for one of the candidates. And the reason is ඉතින් ඇන්තලි පැපිලියානෝ කියන්නේ කවුරු දින්නත් ඒ දිනන කෙනා හොඳට දිනින්න ඕනේ. එහෙම වුණොත් තමයි මාකට් එක ඇත්තටම මාකට් එකට හොඳ වෙන්නේ. And the reason is if there is a close race, then what you're going to see is both sides are going to debate whether it was real, whether it wasn't, was it rigged, was it not. If Donald Trump wins, you will hear the left say, it was rigged. They stole the election. They manipulated it. There was disinformation. There was, foreign intervention in the election, etc. If you see Kamala Harris win, then you're going to see the right say the same thing. ඉතින් නිවේදකයා අහන දෙයක් තමයි ඊළඟ බිට්කොයින් ප්‍රයිස් එක නැත්නම් තවදුරටත් මේ ප්‍රයිස් එක අප් වෙන්න නම් මොන වගේ දේවල්ද මාකට් එකේ වෙන්න ඕන මොන වගේ දේවල්ද වෙන්න ඕන. ඇන්තනි පැපිලියානෝ මේක සරල උත්තර දෙනවා. ඇන්තනි පැපිලියානෝ කියන්නේ මේ ප්‍රශ්නෙට මේ අහන ප්‍රශ්නෙට ලොකුවටම හිතන්න ඕන දෙයක් නෙමෙයි මේක. මෙන්න මේ විදිහට තමයි මේක වෙන්නේ කියලා ඇන්තනි පැපිලියානෝ උත්තර දෙනවා. Giovanni, I'm a simple man. I got a small brain. And all I know is that when they print money, there's more money sloshing around the system. ඉතින් වැඩිපුර ඒගොල්ලෝ money print කරන්න ගත්තට පස්සේ guys සිස්ටම් එකේ තවදුරටත් money වැඩි වෙනවා. ඉතින් ඒකත් එක්ක තමයි assets වල මිල ගණන් price එක up වෙන්නේ. ඒක එක දෙයක්. Asset prices go up. And if they happen to be printing money and expanding the money supply at the same time that they're cutting interest rates and they're making money cheaper, asset prices go up even more. එතකොට interest rate cut එකක් එනකොට guys money cheap වෙනකොට asset price එක තව දුරටත් up වෙනවා. මොකද සල්ලි ඕන තරම් system එකේ තියෙනවා. එතකොට මේ assets වලට ඒ වගේම මිනිසුන්ගේ පරිභෝජනය පවා ඉහළ යනවා. And what we're watching right now is a regime change in global liquidity. ඒ වගේම අපිට බලා ගන්න පුළුවන් regime change එකක්. ඒ කියන්නේ government එකේ change එකක් වෙනවා. වෙන්න පුළුවන් chance එකක් තියෙනවා. ඉතින් කොමුණත් හැරිස් පවා බයිඩන් නැතුව හැරිස් වෙනවා කියලා කියන්නේ ඒකත් ටිකක් අලුත් දෙයක්. ඉතින් ඒකත් හොඳ දෙයක්. It's got them going on in China and elsewhere around the world. You have the M2 money supply in the US expanding and going on in China and elsewhere around the world. You have the M2 money supply in the US expanding. M2 money supply එක අපිට බලා ගන්න පුළුවන් තවදුරටත් expand වෙනවා. And asset prices are going to benefit. And so people try to make this stuff really complex, but it's pretty simple. පැපලියානෝ කියන්නේ මේ මිනිස්සු ගොඩක් දේවල් කම්පලෙක්ස් කරගන්නවා. නමුත් එච්චර කම්පලෙක්ස් නෑ. මෙන්න මේ දේවල් ටික වෙන්න ඕන asset price එක වැඩි වෙන්න. ඉතින් මේ වෙන්නේ ඒ දේවල් ටික ඉතින් එකින් එක වෙනවා අපිට බලා ගන්න පුළුවන් guys මේ කාලෙදී. ඉතින් ඒ කියන්නේ ඉස්සරහට assets වලට හොඳයි කියන එක විශේෂයෙන් risk asset වලට පවා ඉස්සරහට හොඳයි. ඒ කියන්නේ bitcoin වලට හොඳයි. මිනිස්සු වැඩිපුර risk එකක් අරගෙන මේ assets වල invest කරන්න ගන්නවා එතකොට. ඉතින් ගිය අවුරුද්දේදී ඇන්තනි පැපලියානෝ යාගේ තිබිච්ච ETH ඔක්කොම sell කළා Sol වලට move කරලා තියෙනවා ඒකේ capital එක. ඉතින් ඇයි එහෙම කරේ? And faster, and I think people who are building stuff are going to want to operate on a platform that's cheaper and faster. And as more people begin to use that platform, the price of the asset's going to go up. And so far, that's pretty much what's happened. I think that since we originally bought, we have seen Solana go up about 300%, tripled in price. At the same time, Ethereum is essentially flat. Ethereum වලට වඩා ගොඩක් fast Solana. ඉතින් ඒකත් එක්ක අපිට බලා ගන්න පුළුවන් වැඩි වශයෙන් මිනිස්සු මේ Sol පාවිච්චි කරනවා නැත්නම් Solana network එක use කරනවා. ඉතින් ඒකත් එක්ක guys අපිට බලා ගන්න පුළුවන් මේ asset එකේ price එකත් වැඩි වෙනවා. ඇන්තනි පැපලියානෝ buy කරපු තැන ඉඳන් 3x ගිහිල්ලා තියෙනවා. මේක තමයි වීඩියෝ එක full වීඩියෝ එක review කරනවා අපි භාගයේ හරියටම බලුවේ. හරි guys අපි ඊළඟ වීඩියෝ හමු. හට සුබ දවසක්.